මං කියන්නේ අයියේ මට මේ දේශපාලනේ තිත්ත වෙලා තියෙන්නේ. තිත්ත වෙලා තියෙන්නේ. මම ඇත්තටම මේ ටේබල් එකකවත් අයියේ දේශපාලනේ කතා කරනවට කැමති නෑ. ඒ තරම් තිත්තයි. නෑ අපි අඩියේ සොමියත් කැඩෙනවා අයියේ. ඔබ කියන්නේ හරි, ඒ වුණාට මේකයි. දේශපාලනය නැතුව අපිට හුස්මක් අටක් ගන්නවත් බෑ. අයියේ දැන් අපි කන මේ කඩල ඇටි. හරි. එතකොට අපි කන බත් ඇටි. අපි කන පාන් පෙත්ති. වැඩිපුරම තියෙන්නේ මොනවද කියලා කියහම් බලන්න. අපි කන කඩල වල ඉතින් තියෙන්නේ මේ කාබෝහයිඩ්‍රේට් නේ තියෙන්නේ. රෙද්ද තමයි. උඹලා ඔය දන්න තරම තමයි බං. ඇයි රිජායි අපි කන කඩල පාන් බත් වල වැඩිපුර තියෙන්නේ කාබෝහයිඩ්‍රේට්. යකෝ මේ පාවසරේ පොඩි එකෙන් ඇහුවොත් කියයි ඉතින් කාබෝහයිඩ්‍රේට් කියලා. මල්ලි අපි කන කඩලවල බත්වල පාන් වල වැඩිපුරම තියෙන්නේ කාබෝහයිඩ්‍රේට් වලට වඩා දේශපාලනය. දේශපාලන? ඔව්. දැන් බලන්න අපි ඇට අටක් කන්න ඡන්දෙ දුන්නා. එහෙමයි. ඊළඟට 3.50ට පාන් කන්න බලාගෙන ආණ්ඩු පෙරළුවා. ඔව් ඒකයි. ඉතින් මේ හැම දෙයකම තියෙන දේශපාලනය තමයි. හැම දෙයකම තියෙන දේශපාලනය. Watch unlimited exclusive TV dramas and movies from itnmax.lk.